හොඳයි දරුවනේ දැන් මේ ගාන අපි හදමින් හිටියේ ගාන අපි හදමින් හිටියේ දැන් මේකේ ඊළඟ පියවර මම ලියුවා බලමු දැන් මෙතන උඩ යනයි මම sin වතාවක් cos වලින් ගුණ කරා ලවයේ හරයයි sin වතාවක් cos වලින් ගුණ කරා ලවයේ හරයයි sin වතාවක් cos වලින් ගුණ කරා ලවයේ හරයයි ඒක තමයි අපි මේ කරේ sin වතාවක් cos වලින් ලවයේ හරයයි අපි ගුණ කරා එතකොට මෙතන sin වතාවක් cos වලින් ගුණ කරන්නේ දැන් තුනක් තියෙනවනේ මෙතනක් තියෙනවා මෙතන sin වතාවක් cos වලින් ගුණ කරද්දී cos එක කැපෙනවා කැපිලා sin වර්ගය එනවා sin වර්ගය මෙතන sin වතාවක් cos වලින් ගුණ වුණා ඒක තමයි මේ තියෙන්නේ මෙතන sin වතාවක් cos වලින් ගුණ කරපුවාම sin එක කැපිලා cos වර්ගය එනවා cos වර්ගය හරි දැන් ලවයේ හරේ මේ තැන් ටික මේකෙත් අපි sin වතාවක් cos වලින් ගුණ කරනවා sin වතාවක් cos වලින් ගුණ කරනවා එතන මෙතන ගුණ කරද්දී sin එක කැපිලා cos වර්ගය එනවා ඒක cos වර්ගය ඊළඟට මෙතන sin වතාවක් cos ඍණ මෙතන sin එක cos එක ගුණාම cos එක කැපිලා sin වර්ගය එනවා හොඳයි දැන් ඔබ කල්පනා කරන්න මෙතනින් එහාට ඔබට අපිට කරන්න පුළුවන් කියන්නේ මෙතනින් එහාට අපිට කරන්න පුළුවන් දේ ගැන කල්පනා කරන්න බලන්න පොඩි උත්සාහයක් ගන්න මොකක්ද ඉතින් එහාට අපිට කරන්න පුළුවන් වෙන කරන්න කිසිම දෙයක් නැහැ ඔබට තේරෙන්න ඕනේ මෙතනින් පොදු සාධකයේ cos එක ගත්ත හැකි මෙතනින් පොදු සාධකයේ sin එක ගත්ත හැකි විතර අපිට කරන්න පුළුවන් එහෙනම් අපි බලමු ඒ කාර්යය කරලා මෙතනින් අපි cos එක ගන්නවා පොදු සාධකයේ එතකොට ඉතුරු වෙනවා sin එක cos උඩ sin වර්ගය ධන මෙතනින් පොදු සාධකයේදී අපිට sin එක ගන්න හැකි. එතකොට ඉතුරුනවා cos a ඍණ sin. උඩ ඉතුරුනවා cos වර්ග 1. දැන් මෙතෙන් ආවට පස්සේ මොකක්ද අපිට කරන්න ඕන එකම දේ. ඔබට එකම එක කරලා බලන්න. මෙතෙන් ආවට පස්සේ අපිට මොකක්ද කරන්න පුළුවන් එකම දේ එක දෙයයි තියෙන්නේ කරන්න පුළුවන් වෙන කිසි දෙයක් නැහැ. නැවතත් මේ දෙකේ පොදු කාර්යය සාධක එක. මෙතනදී අපි කරේ මේ පොදු සාධකයේ ඊට ගන්න එක. දැන් මේ දෙකේ පොදු කාර්යය සාධක එක. හරි වෙන මේක එකට සුළු කරන්න වෙන කිසි විදියක් නැහැ. ඕකනේ අපිට ඉතුරුලා තියෙන එකම දේ. දැන් ඔබ මොහොතකට බලන්න හරි මොහොතකට බලන්න දැන් මෙතන කුඩා පූර්ණාංකාරය ගන්න ගියාම
cos A තියෙනවා sin A තියෙනවා sin A ඍණ cos A තියෙනවා cos A ඍණ sin A තියෙනවා. ඔය හතරෙම ගුණිතයනේ කුඩා පුදුනාකාරයේ එන්නේ. ඔය හතරෙම ගුණිතය තමයි කුඩා පුදුනාකාරයේ එන්නේ. ඔය හතරෙම ගුණිතය. ඉතින් ඔබ පොඩ්ඩක් විමසිල්ලෙන් බැලුවොත් මෙතන ඇත්තටම එකිනෙකට වෙනස් සාධක හතරක් නැහැ තියෙන්නේ තුනයි. ඒක ඔබට තේරෙන්න ඕනේ මෙතන තියෙන්නේ sin A ඍණ cos A මෙතන තියෙන්නේ cos A ඍණ sin A. අර පද දෙකමයි ලකුණු මාර්ගලා තියෙන්නේ. එහෙනම් මම මෙතනින් පොදු සාධකයෙන් ඍණේ එළියට ගත්තොත් මේ දෙකෙන් පොදු සාධකයෙන් ඍණක් එළියට ගත්තොත් අනිවාර්යයෙන්ම මේක sin A ඍණ cos A කියලා ලකුණ මාර්ග වෙනවා. ඒ කියන්නේ මේකට සමාන වෙනවා. ඉතින් ඇත්තටම සමාන සාධක තියෙද්දි අපි මොකටද ඒවා අසමානයි කියලා අරගෙන මේ පොදු හරය සංකීර්ණ කරගන්න ඕනේ. එහෙනම් මෙතන අපි පොඩි වෙනසක් කරනවා. මොකක්ද මේ වෙනස? මෙන්න මෙතනින් මම ඍණයක ගන්නවා පොදු සාධකයක් ඇතුළේ එළියට. එහෙම ගත්තහම හරියටම මේ හරයම මෙතන හැදෙනවා. හැබැයි එතකොට එළිය ලකුණ මාරු වෙනවා. මෙතන ධන නෙමෙයි ඍණ වෙන්න ඕනේ. හරි? sin වර්ගයේ cos A වතාව sin A ඍණ cos A sin A ඍණ cos A ඍණ cos වර්ගයේ sin A වතාව sin A ඍණ cos A sin A ඍණ cos A. දැන් අපි බලමු පොදු හරය. sin A cos A වතාව sin A ඍණ cos A. දැන් මේ විදිහට අපි මේ දෙක සමාන කරගත්තේ නැත්නම් මොකද වෙන්නේ? තවත් සාධකයක් උගලත් වෙන අනවශ්‍යයි. දැන් බලන්න පුදුහරේ ගන්නකොට මේක තියෙනවා මේක විතර තියෙනවා අඩුවකට තියෙන sin A විතරයි. එහෙනම් ළමයි sin A වලින් තුන ගන්නවා. sin ගානේ ඍණ මේ චෙක් කරලා බලන්න. ඒ දෙක චෙක් කරලා බලන්න. මේ දෙක හොඳට චෙක් කරලා බලන්න. බලපුවම අනුපාත වල තියෙන cos A විතරයි. එහෙනම් cos A වලින් ගුණ කරලා උඩත් cos A වලින් ගුණ වෙනවා. මේක cos A වලින් ගුණ කරලා තමයි මේ ලියලා තියෙන්නේ. ඒක ආයෙ බොරු ලියන්න ඕනේ. මේ ගුණ වෙනවා cos ගන්නේ. දැන් මොතෙන්ට ආවම මොකද කරන්න ඕනේ? පොඩ්ඩක් හිතලා බලන්න. එක්තරා සුළුකිරීමක් තියෙනවා. ඒ සුළුකිරීම කරනකොට ඔය අර කියන ප්‍රකාශනයක් කියම අවශ්‍ය වෙලා යනවා. මේ බොහොම පහසුවෙන් අපේ ප්‍රතිපලයට යන්න පුළුවන්. බලන්න ඕනේ මොකද කරන්න පුළුවන් කියලා. ඔබට තේරෙනවද මොකද කරන්න පුළුවන් කියලා? එකම දේ ගල දෙක අන්තරය දැම්ම හැටි ළවයි. sin ගණයේ ඉන්න cos ගණයේ ඉන්න ගල දෙක අන්තරේ සාධක දැම්ම හැටි. ඒතර පළවෙනි සාධකයේ ඉන්නේ sin එකේ ඉන්න cos එක. ඒක දිහා බලන්න තමයි අපි අනිත් සාධකේ ලියන්නේ. මේකේ වාක්‍යය sin වර්ගයේ ධන මේක අන්තරයක් නම් ධනෙන්නේ මේ දෙකේ ගුණිතය sin A cos A ධන cos වර්ගයේ
දැන් මොකද වෙන්නේ මෙතන sin a ඊට cos a ට sin a ඊට cos a කැපෙනවා. යට ඉතුරු වෙනවා sin a වතාවක් cos a ඊට. යට ඉතුරු වෙනවා sin a වතාවක් cos a ඊට. මේ දෙක කපලා යනවා. දැන් ඔබට පේනවද මෙතන තියෙන sin වර්ගයේ ධන cos වර්ගයේ මේ දෙක එකතු කරපුවම එක එනවා. ඒතර 1 ධන sin a cos. අන්න දැන් ආයෙ බලන්න ඉලිපත්ත ළඟට වෙවිලා තියෙන්නේ. අවශ්‍ය ප්‍රතිඵලය ගන්න නම් මොකද්ද කරන්න ඕනේ කියලා චුට්ටක් බලන්න. අවශ්‍ය ප්‍රතිඵලය ගන්න මොකද්ද කරන්න ඕනේ කියලා බලන්න. අවශ්‍ය ප්‍රතිඵලය ගන්න මොකද්ද කළ යුත්තේ කියලා පොඩ්ඩක් බලන්න. අර කලින් ගානේ වගේම මොකද කරන්නේ වෙන වෙනම බෙදන්න තියෙන්නේ. මේ එක බෙදනවා sin a වතාවක් cos a වල. එරිම හිතේම කරන්නේ. මේ එක බෙදනවා sin a වතාවක් cos a වල. එතකොට යට තියෙන sin a උඩාම cos a වෙනවා. ඕන ලියනවා. මේ ලියන්න හොඳ නැහැ අතර මේවා. sin a cos a ධන sin a cos a බෙදනවා එකයි. එතකොට මේ යට තියෙන sin a උඩට ආවම cos a cos a උඩට ආවම sec a ධන එක. ඒ කියන්නේ RHS. හරි. ඔබ මේකෙදී මේ ලබාගත් අත්දැකීම වෙන්නේ අර tan cot කියන ඒවා අපි sin cos වලට හරවලා ඊට පස්සේ ලවයේ හරයයි ඒ හරය නැති වෙන විදිහට sin a වතාවක් cos a වලින් ගුණ කිරීම මේ දෙකම නැති වෙන පදයකින් තමයි ලවයේ හරය හැමදාම ගුණ කරන්නේ. හැමදාම කියන්නේ පද තුනයි. මෙතනත් තියෙනවා. ඊට පස්සේ මෙතන පොදු සාධකයේ cos a එළියට ගැනීම පොදු සාධකයේ sin a එළියට ගැනීම ඊළඟ වැඩගත් දේ තමයි එහෙම ගත්තට පස්සේ මේ වරහන් ඇතුලේ තියෙන ප්‍රකාශනය ලකුණෙන් විතරක් වෙනස් ප්‍රකාශන දෙකක් නිසා ඒක සමාන බවට හරව ගන්න මේ එකකින් අපි මේකෙන් ගත්ත ඍණ එක එළියට. නැත්නම් අත්‍තරම මේ එකම ප්‍රකාශනය තියෙන්නේ. එකම ප්‍රකාශනය තියෙන්නේ. එකම ප්‍රකාශනය තියෙන්නේ. ඒතකොට මේකෙන් ඍණ එක ගත්ත නිසා වුණා සමානව වෙනවා. හරියට. ද්‍රව්‍ය මැද්දේ වුණා. ඊට පස්සේ පොදු හරයට ගියා. ඊට පස්සේ අපිට ඝන දෙහික අන්තර සිද්ධාන්තය අවශ්‍ය වුණා. එතනින් පස්සේ අවශ්‍ය ප්‍රතිඵලයට ගියා. ඒතර මේ ගානේ අපිට ගොඩක් අත්දැකීම් එකතු කරගන්න දැන් තියෙනවා. ඉතින් ඔහොම ගිහින් තමයි මේවා පුළුවන් බවට පත් වෙන්නේ ඔයගොල්ලන්ට. ඉදිරියේදී එකයි වෙන්නේ. හරිද? කාර්යය පැහැදිලි. හොඳයි එහෙනම් දැන් try කරන්න. 24 25 ඒ ගණන් වලට යන්න. උත්සාහ කරන්න බලන්න මම පොඩි කාලයක් දෙන්න.
හොඳයි. අපි යමු බලන්න 24 වෙනි ගැටලුව. අපි යමු 24 වෙනි ගැටලුව. ඒකේ LHS ගත්තොත් LHS වල තියෙන්නේ sin 6 බලයේ θ ධන cos 6 බලයේ θ. sin 6 බලයේ θ ධන cos 6 බලයේ θ. हरी sin 6 බලයේ θ ධන cos 6 බලයේ θ. ඒක භාවයෙන් නම් දිනේ 1 දිනේ 3යි sin වර්ග θ cos වර්ග θ. බලය අඩු වෙලා 6 බලයේ θ වර්ගවලට ගිහිල්ලා ඒකට ඔබට මෙතන මොකක්ද හිතෙන්නේ? මම මේ ගැන අර මේ පාඩම පටන් ගන්නදී අර වීඩියෝ ප්‍රතිඵල වගේ දුන්නේ. අන්නේ වීඩියෝ ප්‍රතිඵල ටික දෙනකොට මේ වීඩියෝ ප්‍රතිඵල ටික දෙනකොට මේ ගැන අපි මේ වගේ අවස්ථාවක් ගැන කතා කරා. මේ වගේ අවස්ථාවක් ගැන කතා කරා. ඒ වීඩියෝ ප්‍රතිඵල ටික දෙනකොට. දැන් මෙතන ඔයාලට පේනවද මේක ලියන්න පුළුවන් අපිට? sin වර්ග θ වල ඝනය ධන cos වර්ග θ වල ඝනය. මොරියන් පුළුවන්? sin වර්ග θ වල ඝනය ධන cos වර්ග θ වල ඝනය. දැන් මේක ඝන දෙකක අයිතියක් විදිහට සාධකවලට දැම්මේ. ඒ පළවෙනි සාධකයේ ඉන්නේ sin වර්ග θ ධන cos වර්ග θ. හරි? මේ ඝනය මේ දෙක අයින් කරපුවාම එන පද දෙක මෙතෙන් දෙන්න ඕනේ. හරි. දැන් ඊළඟ පද කොහොමද හැදෙන්නේ? මතකද? මේ තියෙන එකේ වර්ගය sin 4 බලයේ θ. ධන නිසා ඒක විරුද්ධ ලක්ෂණ ඍණ එනවා. sin වර්ග θ cos වර්ග θ. ධන cos 4 බලයේ θ. තාම මේ අපිට මොන උත්තරය යන්නේ මේක සමානයි එකයි කියලා අපි දන්නවා. මේක එකයි. ඒතර මෙතන ඉන්න ලැබෙන්නේ sin 4 බලයේ θ ඍණ sin වර්ග θ cos වර්ග θ ධන cos 4 බලයේ θ. ඔයාලා මතකද මම වීඩියෝ ප්‍රතිඵල වල මෙන්න මෙහෙම ප්‍රතිඵලයක් විශේෂ ප්‍රකාශ වර්ගයක් කියලා දුන්නා මතකද මෙන්න මේ. A4 ධන B4 වගේ එකක් ආවොත් ඒක අපිට ලියන්න පුළුවන් A වර්ග ධන B වර්ගයේ වර්ගය ඍණ 2යි A වර්ග B වර්ගය කියනවා. දැන් බලන්න ඔක ඇත්තද මොකද කියන්නේ? අර A4 ධන B4 කියන එක එනවද එතන? තව මැදපදයක් එනවා 2යි A වර්ග B වර්ග කියලා. ඒක කැන්සල් කරන්න තමයි අර ඍණ 2යි A වර්ග B වර්ග දාලා තියෙන්නේ. මේක මොනවද මට මෙහෙම ලියන්නත් පුළුවන්. A වර්ග වෙන B වර්ග වල වර්ගය කියලා ලියන්නත් පුළුවන්. මොකද එහෙම ලියනකොට A 4 බලය එනවා B 4 බලය එනවා. හැබැයි මැදපදයේ ලැබෙන්නේ ඍණ 2යි A වර්ග B වර්ග. ඒක කැන්සල් එක ධන 2යි A වර්ග B වර්ග අපිට දාන්න ඕන. දැන් ඕකේ කෝකට මෙතෙන්ට සුදුසු. මෙන්න මේ sin 4 බලයයි cos 4 බලයයි සුදුසු. මෙන්න මේකද එහෙම නැත්නම් මේක දෙවෙනි එක කියලා ඔබ තීරණය කරන්න. ඔබ තීරණය කරන්න. වඩා සුදුසු කෝකද කියන්නේ? වඩා නෙමෙයි සුදුසු. සුදුසු කෝකද කියන්නේ ඔබ තීරණය කරන්න. මේක ලියුවොත් වරහන් ඇතුළට ලියවෙන්නේ sin වර්ග θ දාලා cos වර්ග θ. ඒකයි මේකයි නිකම්ම සුළුයි. මෙතන ලියුවොත් එන්නේ වරහන් ඇතුළට එන්නේ sin වර්ග θ දාලා cos වර්ග θ. ඒක අපිට වෙන්නේ අවශ්‍ය දෙයක් නෙමෙයි. එහෙනම් සුදුසු වෙන්නේ මෙන්න මේ ෆෝම් එක. එහෙනම් ඒක හිතෙන්ම අපි සුළු කරලා ලියමු.
sin හතර ධන cos හතර මට ලිව්වේ හැකි sin වර්ග θ ධන cos වර්ග θ වල වර්ගය ඍණ 2යි sin වර්ග θ cos වර්ග θ. මොකද මේකේ මැද පදේ එනවා ඒක කැන්සල් කරනවා. හැබැයි මෙතන ඍණ sin වර්ග θ cos වර්ග θ කියලා එකක් තිබුණා. මේක තිබුණා. දැන් නැවත වතාවක් අපිට පේනවා මෙන්න මේක සමානයි 1ට. එහෙනම් ප්‍රතිපලය එනවා 1 ඍණ 3යි sin වර්ග θ cos වර්ග θ. ඒ කියන්නේ සමානයි RHS කියන. සමානයි RHS කියලා අපිට ලැබෙනවා. ඒතොර මේක හොඳ ගැටලුවක්. දැන් මේ අත්දැකීම් ඉතින් ටික ටික අරගෙන යනවා. මම කොහෙන්ද මේ අත්දැකීම් ඉතින් වෙන විදිහට අත්දැකීම් ඉතින් ගණන් ටික හදන්න වෙන්නේ බෑනේ. මේ ගණන් ටික හදන තුලම තමයි ඒ අත්දැකීම් ටික නිර්මාණය වෙන්නේ. මේ ගණන් හදන ඒ අභ්‍යාස ඇතුළම තමයි ඕගොල්ලන් මෙතෙන්ට නිර්මාණය වෙන්නේ. ඉතින් ඉස්ලාම එක ගණන් දෙකක අයිති එකට සෙට් කරා. ඒක තමයි පළවෙනිම දේ. ඊළඟට වෙන මෙතන මේ sin 4යි cos 4. ආයෙ එනවා මේ වගේ තැන්. ඒතකොට ඒ වගේ තැන් වලදී ඔයගොල්ලෝ හරියට ඒක පාවිච්චි කරන්න මෙතනින් ගියා. ඒතර මේක අවශ්‍යයි ලියාගන්න. ඊළඟ 25 26 27 29 නම් මාර්ගයේ 30ත් එහෙමයි. ඉතින් අපි මේක කරගෙන යන්නේ. මේ ගණන් ටික හද යනවා ඔයගොල්ලෝගේ අත්දැකීම් වැඩි වෙනවා. බලන්න දැන් මේ අත්දැකීමත් එකතු කරගෙන try කරලා බලන්න 25 වෙනි කාට සමානට කලින් බැරි වෙන්න පුළුවන්. මේ අත්දැකීමත් එක්කාසු කරගෙන බලන්න. එහෙම යන්නේ. හොඳයි අපි එහෙනම් ඊළඟ ගානකට යමු. එතනත් ඔයගොල්ලන්ට පේනවද sec 6 බලය දෙන tan 6 බලය තියෙන්නේ. දැන් පොඩක් මීටර වෙන්න ඕනේ මොකද්ද කරන්න ඕනේ කියන්නේ. ටික ටික බලමු ඉතින් මේක අමාරුයි. එකපාරට ඔලුවට එන්නේ. එකපාරට ඔලුවට දාගන්න මේක අමාරුයි. ඒ නිසා තමයි මම ත්‍රිකෝණමිතිය මුලින් උගන්වන්නේ නැතුව බීජ ගණිතය උගන්වන්නේ. ඔබට තේරෙන්න ඕනේ මෙතන බීජ ගණිත මේ සූත්‍ර කිරීම තියෙනවා ඒ ඇස්සේ ත්‍රිකෝණමිතියේ ආවේනික සූත්‍ර
ක්‍රමය මේ යෙදෙනවා. ඒ කියන්නේ ළමයෙකුට මුලින්ම මේක කරන්න සුදුසුයි. නමුත් සමහර අය ත්‍රිකෝණමිතියෙන් පටන් ගන්නවා. මම නම් ත්‍රිකෝණමිතියෙන් පටන් ගන්නෙ නෑ. මම බීජගණිතය කරලා ඒ පැත්ත ඕලගේ හදලා තමයි මේකට එන්නේ අපි. හරි. ඉතින් මේක තියෙන ප්‍රශ්නයක් තියෙන්නේ මේකට මනස යොදව ගන්නකම් තමයි මේ ප්‍රශ්නේ එන්නේ. මනස යොදව ගන්නකම් විතරයි මේ ප්‍රශ්නේ එන්නේ. මනස යොදව ගත්තට පස්සේ මේ ප්‍රශ්නේ එන්නේ නැහැ. ඒ අත්දැකීම් වලට ඒ නෙට්වර්ක් එකට ඕගොල්ලෝ සෙට් වුණාම ඒ අවශ්‍ය සිතුවිලි දාලාව හට ගන්නවා. හොඳයි එහෙනම් අපි බලමු 25 වෙනි ගාන. 25 ඒකේ මම ගාන වලියන්නම්. sec හයි බලයේ තීටා ඍණ tan හයි බලයේ තීටා සමානයි 1/3යි tan වර්ග තීටා 1/3යි tan වර්ග තීටා ධන 3යි tan 4 බලයේ තීටා කියන කාරණා. ඉතින් අපි මේකේ LHS ගත්තොත් sec හයි බලයේ තීටා ඍණ tan හයි බලයේ තීටා sec හයි බලයේ තීටා ඍණ tan හයි බලයේ තීටා. දැන් ඔබ මොකද හිතුවේ මේ සම්බන්ධයෙන්? කලින් කරලා අදහිමත් එක්ක මොකද හිතුවේ? මෙතනත් අපිට පුළුවන් ඝන දෙක අන්තරයට මේක හදා ගන්න. හරි. දැන් තව කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක වර්ග දෙක අන්තරයට හදා ගන්නවා. එහෙමත් හිතෙන්න පුළුවන්. ඒ කියන්නේ sec ඝනයේ තීටා වල වර්ගය ඍණ tan ඝනයේ තීටා වල වර්ගය. හරි. අපි දෝ ළමෙක් එහෙම හිතනවා. ඒ හිතන්න බැයිද? පුළුවන්. ළමෙක් ඕනනම් එහෙමත් හිතන්න පුළුවන්. එහෙමත් ළමයෙකුට හිතන්න පුළුවන්කම තියෙනවා. කාරණා පැහැදිලිද? ළමයෙකුට ඕන නම් එසේ හිතන්න පුළුවන්කම තියෙනවා. මේ එතකොට මෙතන එනවා එහෙම ලියුවොත් ළමයේ sec ඝනයේ තීටා අරින tan ඝනයේ තීටා තමයි පළවෙනි සාධකයේ එන්නේ. දැන් ඔයාලට මේනවා ටිකක් අමාරුවේ වෙනවා ආයෙ පාරක්. හරි අපි හිතමු එහෙම නැතුව අපි මෙන්න මේ විදිහට හිතුවා කියලා. අපි මෙන්න මේ විදිහට හිතුවා කියලා. අපි හිතනවා මේක sec වර්ග තීටා වල ඝනය කියලා. ඍණ tan වර්ග තීටා වල ඝනය. ඒ විදිහට හිතනවා. sec වර්ග තීටා වල ඝනය වෙන tan වල ඝන දෙක අතරේ ඉන්නේ. අපි ලියලා බලමු මොකක්ද ඒක තියෙන වාසිය කියලා. ඒතර පළවෙනි සාධකේ කියනවා sec වර්ග තීටා වෙන tan වර්ග තීටා. ඊළඟ සාධකේ කියනවා මෙයාගේ වර්ගය sec 4 බලයේ තීටා ධන sec වර්ග තීටා tan වර්ග තීටා ධන tan 4 බලයේ තීටා. ඒක ලස්සන ගානක්. මේකේ ගොඩක් ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඇයි මේකේ වාසිය කියන්න පුළුවන්? මේකේ වාසිය මොකක්ද කියලා කියන්න පුළුවන්? මේකේ වාසිය මේකේ වාසිය කියන්න පුළුවන්. එයි ඔබ දන්නවා නේද? එකතන tan වර්ගයේ තීටා සමානයි sec වර්ග තීටා කියලා සමසාමයක් තියෙනවා. එකතන tan වර්ගයේ තීටා සමානයි sec වර්ග තීටා. එහෙනම් මේ tan වර්ග තීටා එහා පැත්තට ගෙනිච්චොත් මොකද වෙන්නේ? tan වර්ග තීටා එහා පැත්තට ගෙනිච්චොත් sec වර්ග තීටා ඍණයේ වෙනවා. sorry sec වර්ග තීටා ඍණ tan වර්ග තීටා කියනවා. ඒ කියන්නේ එකට සමානයි. sec වර්ග තීටා ඍණ tan වර්ග තීටා එකට සමානයි. ऋण tan वर्ग थीटा
එහෙනම් මේක අපිට පුළුවන් 1යි කියලා ගන්න. දැන් ඔන්න ආවා කලින් ගාන වගේ ආයෙත් අවස්ථාවක්. sec 4 බලයේ තීටා ගන්න tan 4 බලයේ තීටා. හැබැයි ඔයාලට මතකයි මම අතර ලිව්වා A4 දාන B4 කියන එක ලියන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඒ තමයි A වර්ගය දාන B වර්ගයේ වර්ගය වෙන 2යි A වර්ග B වර්ග. එහෙම ලියුවා. එහෙම නැත්නම් A වර්ග දෙක B වර්ගයේ වර්ගය ධන 2යි A වර්ග B වර්ග. කොහොමද ලියන්නත් පුළුවන්. දැන් ඔබ මට කියන්න මේ sec 4 බලයේ තීටා අතර tan 4 බලයේ තීටාට වඩා සුදුසු වෙන්නේ අර මුල් එකට දෙවෙනි එක. අදකින් කිව්වේ. මොකක්ද එතන වඩා සුදුසු වෙන්නේ? මොකද හිතලා වඩා සුදුසු වෙන්නේ මොකක්ද කියන්නේ? ඒකට සුදුසු වෙන්නේ මෙන්න මේක. ඒකට හේතුව එතකොට වරහන් තුල ලියවෙන්නේ sec වර්ග තීටා කියන tan වර්ග තීටා. ආය වාරක් එකට සමානයි. මේක පාවිච්චි කරොත් එහෙම ඉතින් දෙන්නේ sec වර්ග තීටා dan tan වර්ග තීටා. එතකොට අපිට ඒක තව මේ සුළු කරන්න සිද්ධ වෙනවා. එහෙමනම් මම මෙන්න මෙතන තියෙන sec 4යි tan 4යි ලියනවා. sec වර්ග තීටා ඍණ tan වර්ග තීටා වල වර්ගය. හරි. ධන මේ විතර කිවිච් එක sec වර්ග තීටා tan වර්ග තීටා මේ දෙකේ ගුණිතේ ඍණයක් වෙනවා. ඒක මම ධන 2යි sec වර්ග තීටා tan වර්ග තීටා කියලා කියනවා. ඔබට කැපිලා. මේකේ ඉන්නේ ඍණ 2යි sec වර්ග තීටා tan වර්ග තීටා ඒක කැන්සල් වෙන්න දානවා. හරි. දැන් මේක එකට සමානයි. මේ කොටස එකට සමානයි. ඒක හරි. ඒ කොටස එකට සමානයි. ඒක හරි. එතකොට බලන්න භවකේනන දින එකේ එකකුත් තියෙනවා. ඒක ඇවිල්ලා තියෙන්නේ. හැබැයි මේ උත්තරේ දිහා හොඳට බලන්න. මම මේකයි කිව්වේ පිළිතුර දිහා බලාගෙන අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. මේකේ sec වර්ග පද නැහැ. මේකේ තියෙන්නේ tan වර්ග පද විතරයි. එහෙනම් අපිට මේ ඇවිල්ලා තියෙන sec වර්ග දැන් දෙකකම ඉන්නේ. අතර මෙතන තියෙන්නේ 3යි sec වර්ග තීටා tan වර්ග තීටා. ඒක අපි ලියන්නේ 3යි sec වර්ග තීටා tan වර්ග තීටා. මෙන්න මේක අපිට වැඩක් වෙන්නේ නැහැ. ඒකට හේතුව අපිට භවකේනන දින ප්‍රතිපලයේ සෑම තැනම තියෙන්නේ tan පද විතරයි නේ. tan පද විතරයි තියෙන්නේ. හැම තැනම තියෙන්නේ tan පද විතරයි. එහෙනම් මෙතන තියෙන sec වර්ග තීටාට අපි ආදේශ කරමු එක දන tan වර්ගයේ තීටා. එතකොට ඔය අවශ්‍ය ප්‍රතිඵලය ලැබෙනවා. මෙන්න මේ sec වර්ග තීටාවට ආදේශ කරන එක දන tan වර්ග තීටා ආදේශ කරලා වරහන් ඉවත් කරන්න මේ පද දෙක ලැබෙනවා. මේ පද දෙක අපිට ලැබෙනවා. මෙතන තියෙන එකම දේ අර sec වර්ග තීටා ආදේශ. ඒකයි අර හැම පියවරක්ම ඒ තියෙන හැම ස්ටෙප් එකක්ම විශ්ලේෂණය කරන්න ඕනේ. දැන් මෙතනදී අවශ්‍ය විශ්ලේෂණය තමයි අපි උත්තරේ දැන් ළඟටම එන්නේ තියෙන්නේ. අපි බලනවා මේකේ තියෙන්නේ tan වල විතරයි. එතනින් තමයි අර අපි කරන්න ඕනේ මොකද්ද කියන එක ගැන අපේ ඔළුව ඇතුලේ නිගමනයට අදාළ ෆෝම් එක අපි හදාගන්න. මේ ප්‍රස්තුතයේ ඇතුලට අරමුණ දෙන්නේ. හරි? දැන් ප්‍රතිඵලයේ තියෙන tan වර්ග තීටා නිසා අපි මෙතන තියෙන මේ sec වර්ග තීටා කෑල්ල අමතක කරමු. මේ අයින් කරනවා. ඒතකොට ඒක අයින් කරන්නේ මොකෙන්ද කියන එක තමයි ඊළඟට බලන්නේ. එක දන tan වර්ග තීටා වලින් අයින් කරනවා. අයින් කරපුවම ඒ අවශ්‍ය ප්‍රතිඵලය අපට ලැබෙනවා. ඒක තමයි කියන්නේ. හොඳයි එහෙනම් මේක සටහන් කරගෙන 26 27 29 කියන ගණන මම හිතන්නේ හදන්න ඕනෙම නැති තත්ත්වයේ ඒවා ඒක ඉතාලම සරල මට්ටමකදී අපි 30ට යන්නේ මේ 30 31 32 33 34 35 ඒ ඔක්කොම මේ එක ගැටලු තියෙන මේ ටික හද යනකොට
අපිට අදකින් එකතු වෙනවා. එකතු වෙලා ඔයගොල්ලන්ගේ ඇතුලේ මේක නිර්මාණය වෙනවා ලින්ක් මේ ගෙනුම් සංසිද්ධි ගණනාවක්. ඒ ටික නිර්මාණය වුණාට පස්සේ ඔයගොල්ලන්ට අලුත් ගැටලු ඔක දීක ඇප්ලයි කරන්න වෙනවා. දැනට ඉතින් ඔළුවේ තුල මොකුත් නැහැ. ඒ කියන්නේ මේට අදාළ කිසිම දෙයක් රෝපණය වෙලා නැහැ මනස ඇතුලේ සිතුවිලි. ඒ සංකල්ප රෝපණය වෙලා නැහැ. ඒ ගෙනුම් සංසිද්ධි මනස ඇතුලේ දැන්පත් වෙලා නැහැ. ඒ නැති නිසා ඉන්නේ නැහැ. ඔයගොල්ලෝ 26 27 28 29 බලන්න. මේක ලියාගෙන අපි 30 වෙනි ගානට යමු ඊළඟට. හොඳයි එහෙනම් අපි මේ 30 වෙනි ගානට යමු. 30 වෙනි ගානට මේකේ LHS වල තියෙන්නේ cos theta වතාවක් වර්ගමූල එක ධන කොට වර්ගය කියන. දැන් බලන්න එක ධන කොට වර්ගය කියන්නේ කෙලිම cosec වර්ගය කියන. ඒකෝර මේකට මම දාන්න පුළුවන් cosec වර්ගය කියලා. වර්ගමූල මෙතන එනවා cosec වර්ගය කියලා. cosec වර්ගය කියලා වර්ගමූලය cosec theta. මේක මම ලියුවේ එකට sin theta කියලා. එතකොට එනවා cos theta යට sin theta කියලා. cos theta යට sin theta. cos theta and sin theta කියන්නේ cot theta. මොන බලන්න මේක ලස්සනට එනවා. හැබැයි දැන් උත්තරේ තියෙන්නේ cot theta කියලා නෙමෙයි.
cosec වර්ග θ ඍණ 1 කියලා. ආයෙ වර්ගමූලයක් ක්‍රියේට් කරලා තියෙනවා. දැන් සමානවයි කරන වැඩේ තමයි මේක වර්ග කරනවා. එහෙම වර්ග කරන්න බෑ. දැන් මෙතන තිබුණේ 3. මෙතන තියෙන්නේ 3 කියලා. ඒතකොට මෙතනත් වටිනාම 3 නේ තියෙන්නේ. මෙතන 3, මෙතනත් 3 තියෙන්නේ. මේ සමානයි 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 කියන්නේ ඒක වටිනාකමනේ. මෙතන 3 නම් තියෙන්නේ මෙතනත් 3, මේකත් 3, මේකත් 3, මේකත් 3. පෙනුම වෙනස් වුණාට වටිනාකමෙන් සමානයි. කීරස් එක වෙනස්. දැන් මම එකපාරට මේ වේලිය වර්ග කරලා ගන්නවා 9 කියලා. එතකොට මට සමාන ලක්ෂණ දාන්න අයිතියක් තියෙනවද වෙන්නේ? මේ වේලිය වර්ග කරලා මෙතන ලියුවොත් මට සමාන ලක්ෂණ දාන්න අයිතියක් නැහැ. ඒ වර්ග කරන්න පුළුවන් ඉන්නේ සමීකරණයක දෙකට. ප්‍රකාශනයක වර්ග කරන්න බෑ. ඒකවල තියෙන එක වෙනස් වෙනවා. සමීකරණයක 3 සමානයි 3 කියලා කියනවා. දෙකට වර්ග කරපුවාම 9 සමානයි 9 වෙනවා. අවුලක් නෑ. 4 සමානයි 4 කියලා තියෙනවා. දෙකටම වර්ග කරපුවාම 16 සමානයි 16 කියලා. එහෙම නැත්නම් දෙකටම වර්ගමූලය ගත්තාම දෙක සමානයි 2 කියලා. සමීකරණයක කරද හැකි ප්‍රකාශනයක බෑ. අපි කරන්නේ මේක මෙහෙම ලියනවා. cot වර්ග θ වල වර්ගමූලය කියලා. ඒක අහන්නේ. cot θ වෙනකොට මට ලියන්නේ cot වර්ග θ වල වර්ගමූලය කියලා. ඒකේ වරදක් නැහැ. හැබැයි cot වර්ග θ කියලා කියන්නේ cosec වර්ග θ නෙමෙයි. ඇයි එක දර cot වර්ග θ සමානයි cosec වර්ග θ නේ. එතකොට මේ එක එහා පැත්තට ගෙනිච්චාම cot වර්ග θ මට ලියන්න පුළුවන් cosec වර්ග θ ඍණ 1 කියලා. එහෙනම් මේක ඇතුලේ මට දාන්න පුළුවන් වර්ගමූල cosec වර්ගයේ θ ඍණ 1. ඒක තමයි RHS ඇටියට තියෙන්නේ. ඉතින් මේ ගැටලුව ටිකක් විශේෂ ගැටලුවක්. වර්ගමූලයේ තිබිලා ඒක නැති වෙලා ආය වර්ගමූලය ඇති කරගත්තා. ඒක එක හේතුවක්. අනිත් එක තමයි මේ ළමයි අර කරනවා වර්ග කරන දේ. ප්‍රකාශනයක් වර්ග කරන්න බෑ. සමීකරණයක දෙපැත්තට එකම ගණිත කර්මයක් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ප්‍රකාශනයක ඒක කරන්න බෑ. මෙතන අපි වෙන වැඩක් කරේ cot θ වෙනකොට වර්ගමූල cot වර්ගයේ θ පාවිච්චි කරපු එක. මේකත් ලියා ගන්න ඕගොල්ලෝ. ඊළඟ ගාන අපි ඊට පස්සේ